හරි. හරිනේ. Yes. Guess who's back, bro? බල හුත්තක් මල, oh sorry. මාර දෙයක් නේ අනේ උනේ. <laughs> එහෙම තමයි ලයිව් වල කතා කරනවා. අනේ මිනේ. මා පුදුම සනීපයක් හුත්තු මේක. දැම්මට පස්සේ. ආයෙ දෙන්නම් ආයෙ. කලින් ඉඳලා බඳින්න. මල ඔයාලා කරන්නේ ඈ. දැන් මේක ඩීකේ එක පැත්තකට තියන්නේ කොහොමද බං? ඔය තියන්න බලන්න. කට පරිස්සම් කරගන්න නේ. ඔව් අපේ අම්මත් කියනවා බං. කෝ බං ගත්තද එළියට? කෑම ලෑස්ති. නෑ තාම එන්න. මොකද වෙන්නේ? බඩු ගන්නාව කමෙන්ට් කර. මේ ඔය පාඩුවේ හිටිය අයද නිදහසේ. විශාල කරදරයක් වුණා. ඒ අස්සේ ඒක ඉවසා දරාගෙන හිටියා. හරිද? ඊට පස්සේ මේ ඕනවට වැඩි. හරිද? ඕනවට වැඩි. මේ ලයිව් නෙමෙයි ට්‍රැක් එක දාපන් හුත්ත. මේකේ ට්‍රැක් එක ප්ලේ කරමු. ට්‍රැක්ස් ගොඩක් තියෙනවා. අපි ආමු වෙන වෙන සින්දු ආමු YouTube එක. ඔව් ප්ලේ කරන්න. නෝ නෝ නෝ. ඒක පස්සේ ආන්න දෙන්න දැම්ම ආන්න දෙන්න කට්ටිය දන්නවා මේ හොට්ස්පොට් කනෙක්ෂන් ගන්න මැෂින් එකට. කවුද ඉන්නේ 146 කනෙක්ෂන් ගන්න ඕක. කමෙන්ට්ස් වෙන්න. ඒක නෙමෙයි. රිප්ලයි. රිප්ලයි. ඒක පස්සේ ආමු. දැම්ම ආන්න දෙන්න. දැම්ම ආන්න දෙන්න නෑ. කීයද ඕන? ඉන්නම් කියලා. මේක මේ ගොන් ආතල් වැඩක් හරිද ස්මෝක් කරේ. කරන්න දෙයක් නෑ ඉතින්. මේ වන්ද බං. පාඩු සින්දුවක් කරන් ඉන්න දොත්. වද දෙනවා. ඔව් බං. වද යන්නේ විශාල කරදරයක්. බ්‍රදර්. බ්‍රදර්. අනු මේ එක එක්ට බන එක එකාට බැන බැන සින්දු හදනවා බං. හිතපන් උගේ මානසිකත්වය එතකොට. රෑට අම්මා සිරාවට නේ. ඒ කියන්නේ වියදම් කරගෙන නේ. රාග්මි කීයක් හම්බුණාද? අපිත් දැන් දාමු ඉතින් ආතල් එක දාන්න කට්ටිය. ගහමු ෆ්‍රී ස්ටයිල් එක. ෆ්‍රී ස්ටයිල් එක තමයි ඉතින් ගහන්න වෙන්නේ. ෆ්‍රී ස්ටයිල් ඩිස් එක ගහමුද? ආ. අපි කොහොමද ලයිව් උනේ ගිහිල්ලා ඩිස් කරේ? කිසි වියදමක් නෑ. බඩන්න ගැහුවා බඩු ගියා. කිසිම වියදමක් නෑ. ඉතින් අපේ උන්ටත් ආය කවුරු හරි අරගන්නවා නම් ආය දෙන්න. බා පවිය ඉන්නවා. ඒ කමෙන්ට් පෙන්නන්නේ නෑනේ බං මේ එඩි ජේවි. කමෙන්ට් පෙන්නන්නේ නෑ. කමෙන්ට් එක සෙටින් වෙනස් මං අරගෙන. මොකද බලපන් අරගෙන. ඇයි බං කනෙක්ෂන්ස් වල? නෑ බීට් එක. සෝ මොකද්ද බීට් එක නම් බං? What did I miss? ඔය ටයිටල් බලන්න ඕන බං බීට් එක දන්නවද? ඇයි ඒක ඕෆ් නා? නෑ නෑ කමෙන්ට්ස් සීන් එක හදනවා. ස්ලෝ කනෙක්ෂන් බං. ඕකෙන් හොට්ස්පොට් උත් අරන් තියෙන්නේ. නෑ නෑ. නෑ නේ. ඔය හොට්ස්පොට් නෑ නන් තියෙන්නේ. මං දෙන්නද? ගෙදර එක. කමෙන්ට්ස් පෙන්නන්න නෑ බං. ඔහොම බෑ ඔහොම බෑ තියන්. What the fuck? මේක මීට බලන්න ඕන. අම්මා මේ නෑ බං. කමෙන්ට්ස් එනවද? නෑ බ්‍රෝ. කමෙන්ට්ස් එන ඩීකේ බලනවා.